අයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගෙන් ගොඩක් කට්ටිය අහපු ප්‍රශ්නයක් තමයි තමන්ගේ කම්පියුටර් එකේ ෆයිල් එකක් ඩිලීට් වුණාට පස්සේ ඒ ෆයිල් එක කොහොමද ආපහු ගන්න කියලා. ඉතින් මේ ප්‍රශ්නේ මගෙන් ගොඩක් කට්ටිය අහලා තියෙනවා තමන්ගේ කම්පියුටර් එකේ තමන්ගේ අතින් වැරදිලා ඩිලීට් වුණු ෆයිල් එකක් කොහොමද ආපහු ගන්න කියලා මට ගොඩක් මැසේජස් ඒගොල්ලන් යවනවා. ඉතින් මම අද ක්‍රමයක් කියලා දෙන්නම් ඕගලන්ට ඔයාගේ අතින් ඩිලීට් වුණු ෆයිල් එකක් කොහොමද ආපහු ගන්න කියලා. ඉතින් සාමාන්‍ය ඔයගලගේ කම්පියුටර් එකේ රීසයිකල් බින් එකට ගියාට පස්සේ ඔයගලගේ අතින් ඩිලීට් වුණු ෆයිල් එක ආපහු රිකවර් කරගන්න පුළුවන්. හැබැයි ඔයගලන් ඩිලීට් කරපු ෆයිල් එක ඔයගලන්ට රීසයිකල් බින් එකේ හොයාගන්න බැරි නම් මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයගලන්ට ඔයගලගේ ෆයිල් එක හොයාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් පළලා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. ඉතින් ඔයගලන්ට මුලින්ම කරන්න තියෙන්නේ පළලා description එකේ link එකක් තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන එක. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 4DDIG කියන මෙන්න මේ software එක. ඉතින් මේ software එක පාවිච්චි කරලා තමයි අපි අපේ අතින් delete වුණු ෆයිල් එක ආපහු ගන්න යන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ software එක ඔයගොල්ලන්ගේ laptop එක, PC එක, external hard drive එක, USB flash drive එක මේ මොන device එකේ ෆයිල් එකක් වුණත් ඔයගොල්ලන්ට ගොඩක්ම ඉක්මනින් recover කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ගේ අතින් delete වුණු photos, videos, audio files, documents මේ මොන ෆයිල් එකක් වුණත් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ආපහු ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයගලන්ට 100 MB දක්වා ඔයගලන්ගේ ෆයිල්ස් රිකවර් කරගන්න පුළුවන් මෙන්න මේ ෆ්‍රී version එක use කරලා. එහෙම නැත්නම් ඔයගලන්ට වෙනම pay කරන්න වෙනවා මේකට ඔයගලන්ගේ තවත් datas රිකවර් කරගන්න. ඉතින් මේ software එකේ ෆ්‍රී version එක පාවිච්චි කරලා ඔයගලන්ට MB 100ක ෆයිල් එකක් නොමිලේම රිකවර් කරගන්න පුළුවන් ඒ ෆයිල් එක. ඉතින් මීටත් වඩා ලොකු ෆයිල් එකක් ඔයගලන්ට රිකවර් කරගන්න අවශ්‍යයි නම් මේ software එකේ paid version එක ඔයගලන්ට use කරන්න වෙනවා. ඉතින් මුලින්ම මේ software එක මෙන්න මෙතන ක්ලික් කරලා ඔයගලන්ට download කරගන්න පුළුවන්. ඉතින් මම දැනටමත් මගේ කම්පියුටර් එකේ මේ software එක download කරලා install කරලා ඉවරයි. ඉතින් ඔයගලන්ගේ කම්පියුටර් එකටත් අනිවාර්යෙන් මේ software එක download කරන්න මේ වෙබ්සයිට් එක use කරලා ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ software එක මෙන්න මේ වගේ open කරගන්න එක. ඉතින් මේක next කරාට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ නැති වුණු ෆයිල් එක කොයි device එකකින්ද නැති වුනේ කියලා මෙතනින් select කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට ඒක හරියටම දන්නේ නැත්නම් ඔයගලන්ට මේ devices හැම දෙයක්ම ඔයගලන්ට ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මෙන්න මේ local disk D එකේ තමයි මේ ෆයිල් එක තිබ්බේ. එතනින් තමයි මේ ෆයිල් එක නැති වුනේ කියලා ඔයගලන්ට මතකයි නම් ඔයගලන්ට මෙන්න මේ local disk D කියන එක ක්ලික් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන්. ඉතින් ඔයගලන්ට අවශ්‍ය විදිහකට මෙන්න මේක select කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ software එක ඔයගලන්ගේ කම්පියුටර් එක deep scan කරනවා. ඉතින් ඔයගලන් delete කරපු හැම ෆයිල් එකක්ම මේකේ read කරනවා ආපහු වතාවක්. ඉතින් මෙතනදී ඔයගලන් දෙයක් මතක තියාගන්න ඕනේ. ඔයාගේ කම්පියුටර් එකේ hard drive එකේ size එක අනුව මේකේ scan වෙන වෙලාව වෙනස් වෙනවා. ඉතින් ඔයගලන් ගාව තියෙන ගොඩක් ලොකු hard drive එකක් නම් මේක scan වෙන්න ගොඩක්ම වෙලා ගන්නවා. ඒ නිසා ඔයගලන් අනිවාර්යයෙන්ම මේකට ටිකක් වෙලා දෙන්න ඕනේ. දැන් මේක සම්පූර්ණයෙන්ම scan වෙලා ඉවරයි නම් මෙන්න මේ වගේ scanning completed successfully කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මේකෙන් අවශ්‍ය ෆොටෝ එක ආපහු recover කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මේ ෆොටෝ හැම දෙයක්ම recover කරගන්න අවශ්‍යයි නම් ඒත් කරන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය ෆොටෝස් ටික select කරාට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ පළලා තියෙන recover කියන බටන් එක ක්ලික් කරගන්න එක. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ recover කරන ෆයිල් ටික ඔයාගේ කම්පියුටර් එකේ කොතනද save කරන්න කියන එක. ඉතින් ඔයගලන්ට කැමති තැනක් මෙතනින් select කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා අපි select කරපු ෆොටෝස් හැම දෙයක්ම ආපහු අපේ කම්පියුටර් එකට save වෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම save වුණාට පස්සේ ඔයගලන්ට අවශ්‍ය ෆයිල් එක ඒ folder එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයට තමයි මේ software එක පාවිච්චි කරලා ඔයාගේ කම්පියුටර් එකේ නැති වුණු ෆයිල් හැමදාක්ම ආපහු ගන්නෙ. ඉතින් මම කලින් කිව්වා මේකේ free version එකේ ඔයගලන්ට MB 100ක ෆයිල් තමයි ඔයගලන්ට recover කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයත් මේ software එක පාවිච්චි කරලා බලන්න ඔයාගේ නැති වුණු ෆයිල් එක ආපහු recover කරගන්න පුළුවන්ද කියලා. මම හිතනවා ඔයගලන්ට අනිවාර්යයෙන්ම ඔයාගේ නැති වුණු ෆයිල් හැමදාක්ම මේ software එක පාවිච්චි කරලා ආපහු recover කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ software එක පාවිච්චි කරනකොට ඔයගලන්ට මොකක් හරි ගැටලු ආවා නම් අනිවාර්යයෙන්ම ඒවත් පල්ලා කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අපේ channel එක. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හමු.